Hello everyone. Then other අපේ WhatsApp group එකේ transplant family එකේ අහලා තිනවා හොඳ ප්‍රශ්නයක් යහන්නේ biotin vitamin B7 එක ගන්න එක හොඳයිද කියලා. අනේ ගන්නේ කොහොමද කියන එක. දැන් vitamin B7 එක අතම කෙස් වර්ධනයට අවශ්‍ය විටමින් එකක් නම් තමයි. ඒ විදිහටම vitamin E, D, C ඒවත් අවශ්‍යයි. amino acids විශේෂම අවශ්‍යයි. මොකද කෙස් කියන්නේ protein කුරා. keratin කියලා protein කුරා. ඉතින් amino acid ප්‍රමාණයත් නිසි ආහාරව හම්බෙන්න ඕන. ඒකට අමතරව කාංජ වර්ග කීපයක් තියෙනවා. ඒක zinc, iron, ඊට පස්සේ manganese ඒ වගේ කාංජ කීපයකුත් අවශ්‍යයි කෙස් වර්ධනයට. දැන් ඒවා නිසි ප්‍රමාණ වලින් හම්බුනේ නැත්නම් කෙස් වර්ධනය අඩාල වෙනවා. ඒ විදිහටම කෙස් අර කැඩෙන සුළු ස්වභාවයක් එනවා. තුනී වෙනවා, ස්ටියුම් කෙස් ගස් එන්නේ. ඊට පස්සේ කෙස් වර්ධනය හුඟක් අඩු වෙලා කෙස් පෙනුම නැති වෙනවා. ඒත් අර අලංකාර දිලිසෙන දිස්නේ ගහන කෙස් කලමක් අවශ්‍ය නම් ඒ කාංජ ටික අනිවාර්යයෙන්ම නිසි ප්‍රමාණ වලින් ආහාරයෙන් හම්බ වෙන්නම ඕන. දැන් ඒතර පාටින් විතරක් අරගෙන තේරුමක් තියෙනවද? ඇත්තම නැහැ. සම්බර හොඳ පෝෂණයක් ගන්න වෙනවා. දැන් එහෙම ගන්න අපහසුතාවයක් තියෙනවා නම් අපේ තියෙනවා බැලන්ස් කියලා අතිරේකයක්. ඒක ඇත්තම තේ එකක්. ඒකේ තියෙන මේ පානය කරන්න තේ වර්ගයක්. ඒකත් එක්කම තියෙනවා ඒ පවුඩර් එකක්. දැන් මේ පවුඩර් කැමල් දාන් තියෙන්නේ. ඇත්තම එතනින් තව වාසියක් තියෙනවා ඉන්සුලින් රෙසිස්ටන්ස් එකත් පාලනය වෙනවා. මොකද දැන් මේ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන ලංකාවේ. උගක් තරබාරුකම වැඩිවීම සමගම දියවැඩියාව හැදෙන්න උඟදෙනෙක් පෙළඹෙනවා. ඉතින් අර දියවැඩියාවට ප්‍රමුඛ වෙන්නේ මේ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක. ඉතින් ඒ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක ඇත්තටම ලොකු ගැටලුවක් ලංකාවේ. ජනගහනයෙන් 50% විතර ඉන්සුලින් රෙසිස්ටන්ස් තියෙනවා කියලා අඟදිත් ප්‍රකාශනයක් තාල් තිබ්බ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන්. ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් දැන් මේ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක අඩු කරන්න මේ අතිරේකයෙන් සහනයක් කරනවා. ඒක ගන්න විදියක් තියෙනවා. ඒක ගත්තාම කෙස් වර්ධනයක් වෙනවා. ඒ විදිහටම තරබාරුකමත් අඩු වෙනවා. ඉන්සුලින් රෙසිස්ටන්ස් හැදීමත් පාලනය වෙනවා. ඉතින් ඒකත් තියෙනවා. අන්තික කෙස් යන එකට තව බෙහෙතක් තියෙනවා Finasteride 0.25. ඒකත් ගන්න. මොකද ඒක මේ ඔළුවේ ආලේප කරන් තියෙන්නේ. අන්න අපේ ක්ලිනික් එකේ අපි නොමිලේ කරනවා ක්ලයන්ට්ස් වලට. අපේ කෙස් ඉදපු ක්ලයන්ට්ස් වලට නොමිලේ කරනවා. ඒක ඇවිල්ලා මාස පතා පළවෙනි මාස 6 දී කරගන්න පුළුවන්. කිසිම ආය කිරීමක් නැහැ. පිටරටින් ගෙන්නන හරිය මේයි. සාමාන්‍ය රුපියල් 50,000 විතර යනවා. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් අපිට අමතන්න. අපි පුළුවන් තරම් සහාය වෙන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. keshatransplant